Urah itu bisa aja ya, gandara kau gila. Oye, madai hudekalau na, hani ame mehemat karumia muda gahan netang. Madai nama me ada warella? Hari ini idan ne, iya ko. Dan nanti indah tamai boleh inna kiwe me ada? Iden kiang ko. Mana? Hani sama bela kiang wadaran ko. Karumi. Me, kalau kiri lah inna honda tom. Ane ni kan pale amba buruk yang netua. Mana? Me bahasa, me ada kiri. Mata me dan tiga kali istilah itu ne? Eh mai. Mage me raja kama hatta ya rala. Eh mai. Wana kata benno ne kiala. Eh? Mage me ilau khatu otun na balala dala. Mage unlimited tapura visuro la dala me sa visal raja sa pas hampat. Ali sama elu kunu kela bidak se iwata dala. Wana kata benne hitu abang mang. Eh? Guru? Eh macam? Ambalang ibe pau kerang kole pada kakoren kici gagapi ambalaya no bang ai bang uba dekkinet ara balang ko kalu pada girau dinne kak ganu kotaram pudumiyat Ari ari ting okada gindiya danno nene bala idanne ma yanna kiyalada a burana balla apano kai kila kiyenawane wahanse kawuda bala balla danagani ma burane nathu konak indala hapa kana umbala honde hariyanne pura mukadda hariyanne natti mage mesa wishala danuma nikan pustaka ekatena palvevi tiyana ka jaathika aparadaya bang oh emekak tiyena nan eka jaathika aparadaya tamai e hinda man hituwa mage danuma nomile weda denta kiyala on majam migo kiriyo umbe sitivilla hondai umba patanganin dan mona wage dewal do oy ugannanni wena monada sangeethayai supavedayai on hariyata harini patta macam patta bukarang bukarang mamat me patten wena meka patan gannawa samaaja sattaryak widiyata bara umba mokadda man patan ganna yanne on mege atwa kiyanne yanne pa man patan gannawa counseling Counseling? Oh, counseling hebat. Upadesha na veda muluwa. Bang. Deng ko kiriyo. Umbeng oye igana ganne na asarane inta siddha wena sittawul. Kampa, manasika aatati wage dewal walin jeevithe nethi karaganna wage tattwada pattune unta. Nevata jeevath wenna balaporottwak athi karaganna wage tamai man eka patan ganni. Counseling. Uromba danagani. Mokadda? Mata puluwan onema ita darunu kalambili sahita taruna manasak. Mage me madurya rungaratmaka manamohaniya sangeetha chikitsawa tulin samare karanna therune danahila. Man ahagena hitiya ko kireyo. Wahanse? Mokak karannada puluwan kiyala umbe kiyawwe? Avasara wahanse? Me ko kireya kiyanne me praantha taruna taruniyanta nomile panthi karanna puluwan kiyala. Amma? Yako eka rassawal denawata wada honda wadanne bang. Wahansege anugrahayen kiyala wede patan ganinko. Habai oy ragadari uttariitara attottara nathuwa sarala sangeetha ugannanno ne. Honde e kiyanne me kaalada galapena widiyata. Therunada? Eka man karanna nommara chok ekata wahanse. Patta lesi ne. Avasara wahanse. Yan. Ada kaale sangeetha ugannana eka lesi unata wadak tiyeida? Mokada bala wadak natte? Dan balahan ආයුධයක් අතර ගන්න ඔන්න මෙන්න කියලා ඉන්න අපේ ප්‍රාන්ත තරුණ තරුණියන්ට සංගීතයේ පැත්තෙන් භාණ්ඩයක් එහෙම නැත්නම් සූපහාත්තරේ පැත්තෙන් හැන්දක් කිරිකොට්ටක් අතර දුන්නනම් ප්‍රශ්නේ ඉවරයිනේ උන් දෙක කොණ්ඩ වවන් පච්ච කොටන් ඉරිච්ච ඩෙනිම් ගහන් ශාරීරිය හත්තට පොලක් කරා බුදාන් බොබ් මාලිගේ කොඩිය පපුවේ ගහන් වෙනම නිකායක් හදා පාවි පාවි ඉන්නේ නැතයි බොල එහෙම ඉන්න උන්ට ප්‍රාන්තේ හෙන ගැව්වක් ගානක් නැනේ ඒකනේ ඈ Me macam kau kiri o. Bro? Man danno umbuta puluwan kiyala umba hitan innawa kiyala. Me mata kihan ko bara gatta wage nemei. Mukut karadareyak karaganna nathu.
ඔබතුම උඹට ඔය පන්ති දෙක කරගෙන ගිය හැකිද කියලා ආන් ඉතින් උඹටත් මාව අන්ෂුවරනේ නෑ ඉතින් කියංගු මුලින්ම සංගීත පැත්ත කියලා ඉන්නංගු හා යකෝ මට පුළුවන් ගායනෙන් වස්සන්න බොලේ ගල්වැහි ගල්වැහි නෙවෙයි බං හා රාග වලින් ගලාලි රාගය හරියට අල්ලලා ගායනෙ කළොත් වහිනක වහිනවා ගම් වතුර ගලලා නවතින්නම ඈ මොකද රාගය ගලාවි බං ගලාවි ගලාවි රාගය ඉමි කෝකිලියෝ ආ අනේ පොඩ්ඩක් කියලා පෙන්නම් බලන්න වහීද බලන්නත් එක යංග පොඩ්ඩක් හිටකෝ හා Didi, didi, ena pupurana nada, ha, kota, viduli guguru astale, vasi vepanti malas. Ena otang, yaku ehi puti adi vetuni. Nei, mang sagi nore kelevisi unao. Shetataja, taking itarak ni. මට තව මොනවද පුළුවන්? තව තියනවා මේ. තව ගිනි ඇවිලෙන රාග තියෙනවා වොන්. ගිනි ඇවිලෙන රාග? ඒ කියන්නේ බොය කියන්නේ දෙපත්ත කෙට වෙන කේලම් රාගෙද? නෑ නෑ නෑ. අග්නි රාගය වොන්. ඇයි? අනේ නිකන් පලයන් බයි යන්න බොරු නොකිය. බොරු නෙවෙයි බං. හා මං ඉගෙනගත්ත රාගධාරී සංගීතෙන් අග්නි රාගේ නිවැරදිව ගායනා කළොත් ඇවිලෙනවා බොලේ ඇවිලෙනවා. අනේ වජංකෝ කිරියෝ මේ. පොඩ්ඩක් කියලා පෙන්නම්. ඇවිල්ලා ඉද බලන්නත් එක්ක. අනේ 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 අනේ. යකෝ එහෙම ඇවිල්ලා නෑ බං. හොඳට පේවෙලා මලහිරු බැස යන සැන්දෑවේ. පානකට පෙට්‍රෝල් ඩීසල් භූමිතේ කලවම් කරලා. එකක් පස්ස හිඳගෙන නැගිනහිර බලා සිතාරය හෝ වීණාව වයමින් අග්නි රාගයේ ගායනා කරනකොට තමයි ඇවිලෙන්නේ බොල. පන්ති වේද? අනේ නිකන් හිටහම් උඹ ගායනා කරනකොට පහන්ති රේට කලින් ඇවිලෙන්නේ කනක් ඇහෙන්නේ නැහැ කියලා අල්ලපු ගෙවල් වල මිනිස්සුන්ට ඕනේ. ඒයි බං දැන් මං පහන පත්තු කරන්නේ රාග කියන්නේ නැතුව ලයිටරෙන් බං. අනේ කල කුදියා. ඒ මචං පුරු. ඈ දැන් බලහම් බං මේ ඉන්න නූතන පරම්පරාව හරියට ශාස්ත්‍රානුකූලව සම්බෝලයක් කළා ගන්නවා දන්නේ නේ බං. මේ හැබැයි කොහොමයි මචං ශාස්ත්‍රානුකූලව නිවැරදිව සම්බෝලයක් කළාගන්නේ? නිවැරදිව පොල් ගෙඩිය බිඳින තැන ඉඳලා උගන්වන්න ඕන බං. ඔය කවුරුවත් හරියට සම්බෝල හදන්නේ නැහනේ. පොල් ගාලා මිරිස් ගම් මිරිස් උම්බලකඩ දෙයියඹුල් මිශ්‍ර කරලා සම්බෝලේ රසට හදන්න ඕන වොන්. යකෝ ඉතින් හැමෝම එහෙමනේ බං හදන්නේ. ඈ හැමෝම එහෙමද බං හදන්නේ? නැතුව ඈ කොහොම බලා මොකද බරක් උනේ? පස්වන් දහසකට වහන්ස මීමි අපි මේ කෝකිලියගේ පන්ති දාන්නේ කොහොමද? කෝකිලියා සර් කියලා පහන් කන් වල පෝස්ටර් ගන්න විදිය ගැන මේ ප්ලෑන් කර කර කතා කර කර හිටියෝ. මං හිතන් ඉන්නේ සූපකලා පන්තියේ වැඩිපුරම කාන්තාවන් එන හින්දා ආරම්භක දිනේට වහන්සට ආරාධනා කරන්න ඕන්. ඒක හොඳයි උඹේ අදහස හොඳයි. මම ඒකට දෙපයින්ම කැමතියි හොඳේ. මේ එහෙනම් වහන්ස මේ අපේ කෝකිලියගේ ගායන පන්ති හා සුපවේදී පන්ති සඳහා සාදර ආදර සදාදර රෝය අනුග්‍රහකත්ව දායකත්වය ලබා දෙනවද? හිතහංකෝ කියන්න. එහෙනම් කියන්නකෝ. නෑනේ මොකක් කිවිලේ? මම ඔය අදහස අපේ තප්පුලා දේවිට දැම්මා. ඔය ඉතින් හරියටම හරිනේ. ආයි දැම්ම ගම රිජෙක්ටෙන්ට ඇතියොන්. නෑ දක්කුලා දේවි කිව්වේ ප්‍රයෝජනවත් දෙයකට අනුග්‍රාහක දායකත්වය දක්වන්න කියලා. බොය බටු අමු මිරේ තක්කලි බණ්ඩක් කවවනව නම් අන්න ඒකට ස්පොන්සර් කරන්නයි කියලායි මට කිව්වේ. ඔමයි කෝකිලියෝ. අල බතල වුණත් හොඳයි ඈ. මොකක් යකෝ මම්මගේ රාජකීය ගාන්ධර්ව කෝකිලේ බතල හිටවන්න. ඇයි මොකද උඹ බතල හිටවොත් බහින්නේ කෙහෙකන්ද? මේ කෝකිලියෝ. පොඩ්ඩක් හිතලා බලහන්. අල හිටවුවොත් තම්බන් හරි කෑව හැකි. බඩත් පිරෙනවා. අනේ බං මගේ බඩ පිරෙන සංගීතෙන්නේ. සංගීතේ ආහාරය වේ කියලා ඔය කියන්නේ. ඔව් ඉතින් අපි ඉවසන් හිටියට උඹේ සංගීතේ කේන්ති යන සෙනගක් ඉස්සරහා ඉදිරිපත් කළොත් ඉතින් අනිවාර්යෙන් කෑම තමයි නේ බං. ඒකයි බං. ඈ ඒක ඒක නේ වහන්ස. පස්වන් දහසකට වහන්ස.
යා මේකයි මං අර කලින් කිව්වේ ඒක මට මේ වැරදිලානේ අර සංගීතය ආහාරය වේ කියලා කිව්වේ මේ ඇත්තටම ප්‍රේමිනේ ආහාරය වෙන්ටෝනේ වහන්සේ ආබම් අනේ ඔබ කන පොඩක් කිතු කරහන් ගොඩක් කියන්නේ මොකද බල ඔබ කිව්වේ මට සමාවෙන්නේ මේ වරදිනවා වහන්සේ මේ මූට බඩගිනි වුණාම වහන්සේ පානොයි පරිප්පුයි තමයි ආහාරි ඒකින්ද මූට එක දෙයක් නේ පරිස්සමෙන් හොඳේ මේ කෝකිලෝ ගොයි තැම්පැත්තෙන් යන්නේ නකෝ පුරෝ උඹ දැන් මගේ පැත්ත නෙවෙයිද බොල හෙයි මං ආසේ පැත්තෙන් පොර ටිකක් දාවකෝ ඉතින් මං පොර දාලා නම් ගොයි තැම්පැත්තෙන් තමයි ඉතින් නැත්තම් ඉතින් නේ වහන්සේ මේ සංගීතයේ විශ්ව භාෂාවක් හොනේ අපි මේක හරියට ගොඩ දාගත්තොත් ගොඩම තමයි ආහා ඒ කියන්නේ කෝකිලයෝ දැන් අපි මෙහි අපේ භාෂාවෙන් හිඟාගෙන හින්දුව වෙන රටකට ගිහින් ගැහුවොත් උන්ට ඒක තේරිලා අපිට විදේශ ආදාන දෙයිද දැන් ඔබ මේ සංගීත විශ්ව භාෂාවක් කිව්ව හින්දා මං ඇහුවේ මේ කෝකිලයෝ කනගෙන අමතක කරලා බඩගෙන එකක් දාලා බලහන්කෝ අපේ වහන්සිට මේ වහන්සේ මොකද එහෙනම් අපේ දේශීය උරුමය අපේ කම අපේ රස ලෝට දායාද කරන්නත් එක්ක සූප පන්තියක්ද ඒමයි වහන්සේ මේ බොරු කියන්න ඕනේ නෑනේ මගේ උයන පැත්ත 100%ක්ම නැති වුණාට ගන්නන පැත්ත 100%යි නේ ඕන් මං කෝකිලයෝ ඒමයි උඹ ගායන පන්තියක් කළොත් ඔන්නම් සිසු සිසුවියන්ට දරා ගන්න බැරි ක්ලාන්ත ගතියක් එතකොට ඔය ඔක්කාරේ වමනෙට වගේ එයි නේවා නැත්තම් වහන්සේ කංගංග මාර වගේ හෙදෙයි ඒ කෝකිලයෝ උඹ සූප සාත්‍රයේද ගිහිල්ලා ආහාර විසවීමක් වෙලා කවුරු හරි මල අපේ මේ වහන්සේගේ අනුග්‍රහයෙන් හින්දා වහන්සේ ගස්සන ප්‍රවණතාවයක් තියෙනවනේ බං දැන් එතකොට මට මං ආස මං දන්න ශේෂ්ත්‍ර දෙකේම ජනතා සේවයක් කරන්න බැරිද නියම ජනතා සේවය තමයි බොල උඹ ඔය පන්ති නොකරන එක යකෝ මුට හෙන ගහන්න බ මොකක් කරි කිව්වද නෑ කිව්වේ නෑ ඇයි කිව්වේ හෙන ගහන්න කියලා අඩවා බං නේද පුලා දේවි මං කිව්වා තප්පුලා දේවිගෙන් අහර පන්ති කරන්නද කියලා ඉතින් වහන්ස කිව්වේ එපා කාගෙන් ඇහුවත් වැඩක් නෑ ඔය පන්ති නම් කරන්න එපා කියලා මොකක් එයා කොහොමද එහෙම එපා කියන්නේ ඒකනේ එයා මේ ප්‍රාන්ත වහන්ස වුණාට මමනේ අගමිහිසිය මේක සමාජ සේවයක් නේ ඒමයි උඹ පන්ති කරන් ඒකනේ කෝකිලියෝ අනුග්‍රහය තප්පුලා දේවිගෙන් කියලා දාහන් එන්දිම ගෑවිලා යන්නේ දේවි ඉතලෝ දිනන දරුවන්ගේ දෙනෙත් පාදන්න හෙල්ප් කළාට පන්ති දෙකම ලස්සනට කරන්නම්කෝ මේ හැබැයි කෝකිලිය මේ උඹට පන්ති දෙකක් කරන්න දෙන්න බෑ මොකක් හරි එකක් තමයි කරන්න වෙන්නේ හැමතිය ගත්ත ඕරගනි එකෙන් මොක කළත් එකනේ බං උඹනේ කරන්නේ නේද අනේ ඉතින් දෙකෙන් එකක් ගලවන්නේ කොහමද යෝ මං ඒ දෙකටම පණ ඇරලානේ උඹ මේ මකුලක් කතා කරනවනේ උඹේ පණ ඇරලා තියෙන දෙකෙන් එකක් ගලවහන් අපේ නැතුව එහෙනම් මං කියන්නේ දු කෝකිලි වේද මොකද්ද තප්පුලා දේවි උඹට එකක් ගලවන්න අමාරු නම් මෙහෙම කරහන් මොකද්ද පොඩි වෙනසකට වගේ උඹේ ඔය පන්ති දෙක එකක් කළා සංගීතේ සූප වේදේ මිශ්‍ර කළා උගන්නහන්කෝ යහෝයි පරණ හැන්දිම ගෑවිලා සුන්නත් දූලිම වෙලා යයි වගේ මටත් ඔන්න ඔය වගේ රීමික්ස් පන්තියක් කරන්න එන්න ආසාවෙන් හිටියෝ තෙතා කියන්නේ ගෙන රස මස උල දිව පිනවන පිපිලි බටු කරඳන ටොල් පිල මද තිය ඕලින් දැපැපුල් මදේ හොඳින් හූරාගෙන කලවම් කර මද රස්නෙන් ගොම්මිලි කරවල පොඩ්ඩට බිත්තර දාගෙන යහමින් කාතුන පා ගොර කමිරිස් පදමට ලුණු එකතු කරන් උයපු ගමන් කෑවොත් නම් දැනයි කනට සැලෙන පවන් මොකද්ද බලේ කේමික ඈ
වරෙන්කො සුදුසාට සුදුසු තැනක් නැ කියන්නේ ඕකනේ ඈ සොඳින් ඉදුණු වැලගෙඩියක මදුළු ගලවා තම්බා කටු ඉවත් කරගත් මාළු සමග මිශ්‍ර කර සියමලා ඉස්ම මිරිස් කුඩු අඹරාග ගොරකතලිය හොඳින් කලවම් කර විනා කිරෙන් පොඟවා මදර කෝකිලියෝ උඹ වැඩක්ද මම්මි දෙදාස් ඉස්සට අලුත් රෙසපියක් හදනවා ඌරන්ටද නෑ මම වාන්සිට ඉතින් වැඩි වෙනසක් නෑනි නැත්තන් යකෝ වෙලයි මාළුයි මික්ස් කරලා හදන කෑම කනවද බං පණ තියෙන මිනිහෙක් මං අහන්නේ හැමදාම වෙනස් කෑමක් ඉල්ලනවනේ බං මේ පාර දෙන්න යන්නේ නව වසර උදා වෙලා පළවෙනි කට කනකොටම ඇඩ්මිට් වෙන්න ඕන ඇටි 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 මේ කෝකිලියෝ ඇබුරෝ මේ අවුරුද්දත් නිකම්ම ගෙවිල යන්න දීලා බලන් ඉන්නද හදන්නේ වසර අවසාන ගානක පිල්ලක් කල්පනා කරන්නේ නැද්ද වසර අවසාන ගාන කැපිල්ලක් නේ එහෙනම් ගුඩ් බයි 2019 කියලා කානිවල් එකක් දාමු හැන්නිව ගෑවිලා යන්ටෝන් කානිවල් එකක් නේද සාමාන්‍ය කානිවල් අපට පොඩි ඒ රාස්තක ගතිය පෙන්නුම් කරනවනි මේ වස්ත්‍රා ගස්නගින ප්‍රාන්තේ වෙළඳ ප්‍රදර්ශන කානිවල් සංගීත ඔය මොක කළත් කැඳ වගතුවක් නෑ තමයි ඔය ගනි මේ ඒ පළදායිතාව ගැන හිතන අවංක කාර්යක්ෂම රාජ්‍ය නිලධාරීන් විදියට පයි එකක් දාලා බලමුනේ එහෙමද එහෙනම් වරෙන්කෝ යන්න අයංකෝ මේක මතක තියාගනි මොකද්ද මේ වැඩේට අංගනාවන් පුරෝල ඉන්නවා එතකොට සත පහක වීදුරක් යන්නේ නෑ හම්බ වෙන කීයක් හරි ඔක්කොම වහන්සට කියලා අප්‍රූවල් එක ගන්නයි අපිට තියෙන්නේ ඔය ඉතින් ඇයි වහන්සට ඕක කිව්ව ගමන් වහන්සගේ කටට කෙල උනලා කෙල ගිලලා බඩ පිරිලා මම මේ අමාරුවෙන් හදපු කෑම එක කන්නේ නෑනේ බං ඕ නේද අපරාධ රෙසපිය කෝකිලියෝ ඇයිබං මේ දිනේක දිමු ඇඬෙන්න හොඳි වෙන මොකක් කියන්න ඕන ඇබං ප්‍රාන්ත කාන්තාවන්ගේ දැඩි ඉල්ලීමක් කියලා කිව්ව ගමන් පැනලා ඇප්‍රූවල් එක දෙන්න ඕන ඉනවර කියන්නේ ඇයංකෝ ඔය මොකද බං උඹ පොල් බෑයක් සලුවාස් යංගගෙන අනේ සරින් සරි උලා ගන්න හැටි ෂීට් විතරක් ඔය විතරක් ඒ අමන් නෑ ඔගේ ඉස්සර අරන්යා බුදු අම්මෝ ඉන්න බැරියෝ අනේ කවුරුත් නැතු වහන් සිටි සිවියහන් ගබඩාව පැත්තෙන් මරල තෝණියක් එනව නේද තප්පුලා තප්පුලා ඉවරෙකටම නොමිනා වැඩ තප්පුලා දේවිට පාට්ටු වෙලා රාජකීය කෑමක් කනවද කොහෙද තප්පුලා තප්පුලා ඒ ඉතින් හදිසියකට නම් ඉතින් ඔය ගෑණි කොහොමත් නැහනේ වෙන කවුද මගේ අන්ලිමිටඩ් තප්පුරේ ඉන්නේ සොම්බිනා දේවි සොම්බිනා දේවි යකෝ ඒකෙක්වත් නැද්ද හදිසියට මදනිකා දේවියා මදනිකෝ යකෝ මුන් ඒකෙක්වත් නැහනේ අනේ අම්මේ බුම්මානි දේවි බුම්මානියෝ අම්මපා පිරිමියගේ වේදනාව මේ කාන්තා පාර්ශවයට තේරුම් ගන්න බැරි හැටි අම්මපා පුරෝහිත කපුටෝ හිපා කොකිලියෝ ඔය දේවියන් එක්කත් නෙමෙයි මේ එක්කෙනෙක්වත් නැති තැන තමයි අපි ඔබටක් වුණේ ඔබ වහන්සේට නේද වහන්සේ මොකද කිහිස්සක කනල්ලන් ඉන්නේ කවුරු හරි නෙළුවද ඈ නෑ බොල මගේ කනට යටින් දතක් තියනවා ඉන්න බෑ කැක්කුමයි එවං තප්පුරේ දේවියෝ රටේ ඉන්න ගෑනුයි දත් ගලවන ගලවිල්ලට මුගේ කටේ තව දත් ඉතුරු වෙලා තියෙනවද බං තව දෙක තුනක් තියෙනවා බොල අම්මේ කැක්කුම යකෝ ඇටි බනාන කාපු උගුඩුව දෙන්නෙක් වගේ බලා ඉන්නතෝ මේකට බේතක් කරහල්ලකෝ එහෙමයි වහන්ස එහෙමයි පොඩ්ඩක් ඉන්න කෝ කතා ඉන්නකෝ බලන්න පද බල මේක කටක් නෙමෙයි අවීචි මහ බවාග්‍රයක් යකෝ මුළු ප්‍රාන්තෙම කාලා තියෙන මේ කටින්නේ මොකද්ද බල කිව්වේ නෑ නෑ මිමි පල්විච්ච පොල් කෝම්බයක් අස්සේ කුණු බිත්තරයක් ගිල්ල පොළගෙත් ඉන්නවා වගේ ස්මෙල් එකක් ගින්නේ නේද කෝකිලියෝ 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 යකෝ මූ නෑනේ වහන්නද ඔව් වහගන්න වහගන්න කෝකිලියක් දොල මට සීනෙට වෙන්න කලින් වහන්ස කටවහන්නකෝ අම්මා කලන්ති වගේ අප්පා
අම්මේ ඉන්න බෑ. හරි හරි දැන් බේතක් තිබ්බේ. බේතක් තිබ්බේ. යකෝ බලන් ඉන්න කැඳව පියකෝ රාජකීය වේදනාව. අපේ වේදනාවද? අර ගල්ගුරාමියා. හොන්දට හිටි උගෙන් බේත් ගත්තු. මොකෝ? ඇයි ඔබ වහන්සේට මතක නැද්ද? ඔබ වහන්සේගේ මහපටැඟිල්ල නියපොත්තට බේත් කළා. ඔළුවේ තියෙන සියලුම කෙස් ටික දූරින් බෝත වුණා. ඇයකෝ? ඉන්න බෑ දතකක්කුමයි. ඕ හරි හරි පොඩ්ඩ ඉන්නකෝ. ඉන්න බෑ බං මොකක් හරි අද්බේතක්වත් උඹට දෙන්න බැරිද? අම්මා බඹ මේ ප්‍රාන්ත අග්‍රපුරෝහිත හිවල් කපුට නේද බොල? එහෙනම් එහෙම තමයි. යකෝ බැටරිය සිත් ටිකක් නේනේ කටේ තියන්නේ. මේ පොඩ්ඩක් ඉවසලා ඉන්නකෝ වහන්ස. ඉවසන්නේ කොහමද යකෝ? යකෝ මට හිටගන්. ඈ නේ නේ ඉන්නකෝ. අපේ කෝකිලයා පුරාණ පුස්කොළ පොතක තියෙන රහස් වට්ටෝරුවකින් සාදන ලද අති ප්‍රබල අති භයානක රහස් බෙහෙතක් අරන් ඉන්න ගියේ. මුදකින්නෝ. හා ඒවද? හැබැයි ඔන්න උඹලා බේජේන පරක්කු නම් මං තප්පුලට හදියක් දාලා දත කලව ගන්නවා. හොඳේ. හදියක් නොත් නම් ඉතින් දත විතරක් නෙමෙයි කනේ ඉරුකුත් ගැලවි. ඕ අවසර අවසර වහන්ස. ආවද? අරි අරි ඕ මං බේත අරන් ආවා. මේ කෝ කටරින් ඉස්සලා පොඩයින මේ නායට මේ ඇබ දෙකක් ගහ ගන්නකල් මේ පුරෝමත් ගහ ගන්නවද? ආ ගහයන්. ආ ගහගනි. හා හරි. දැන් හරි. කඩ හරිනකො. ආ. ඒ මේ කොයි ගැදර කියලා පොඩ කියන එකේම බේත ගන්න දාන්න. ආ ආ හා ගහ. ඔය හරි හරි කියනකො තේරුණා. හා ගහ ගහ කව. ඈ ඒ තේරුණා නේ මං. මේ කෝකිලියෝ. ඔබගියනේ දෙරේ නේ නෝ නේ මේ ගලවා මේ කොච්චර කියාගෙත් අප්පා ඔයිද මාකර ආරි මේ කතා හරගෙන කතා කරන්න පුළුවන්ද බං බෑනේ ඔය කියන්නේ පුරස්කාරුවක දත කියලා ආ ඒක දී කිව්වේ බලන් ඔය වැල්ලවත්ත පාලමේ පොල් කොඹ පොල්ලතු පෝරගෝනි වගේ හිරවිච්ච දතක් ඇති අන්නේක බලන් ආරි මේ තියෙන්නේ ඈ මේ මං ගිය සතිය ආදලා දීපු මණිපිට්ටු తిරවලා බං ඒක මං හිතන් හිටියේ උඹ හදපු ඉන්දියප්පයක් ඉරවිලා ඇති කියලා නේ මණිපිට්ටු මණිපිට්ටු ආ ආ හරි හරි ආ මේ වහන්ස දැන් මේ පුළුන් කෑල්ල හපාගෙන ඉන්නකෝ ආ තප්පර පහෙන් පුළුන් කෑල්ල එළියට විසිකරලා මෙන්න මේ ඖෂධීය දියරෙන් කට සෝදා හරින්ට ඕන හොඳේ හරි හරි ඔය ඖෂධීය දියර දිහා මේ හාට වහන්සේ මොකද තත්ටි වෙනසක් තියෙයෝ දබලහම් මන් තුග්ගාලා කෙල ගහපු පාර දත එළියට වෙහිසුණාද කියලා යකෝ කෑක්කුම කොහෙන් ගියාද නෑනේ බං දත තිබ්බද කියලා ගානක් නෑනේ මොකද්ද බගේ දිවි ඖෂධෙ මේ අර හපන් ඉන්න දුන්නේ හම්බපු නියඟලාල වලට මී පාසානම් කලවම් කරලා හදපු බේතක් ඕන් අත හොදන්න දුන්නේ වැසිකිලි පවිත්‍ර කාරකයක් විනිව ඔය කඩට ඔරොත්තු දෙයිය හොඳ උනානේ නේ වහන්සේ මොකද්ද බල තෝ කිව්වේ හරි ගියානි මචං කෝකිලියෝ ඈ අයියෝ මොකද බං හැම වෙලාවෙම මොනවා හරි කනවා කොහෙන්ද මට උඹලා කඩේ මේක මේ රොයල් කිචන් එකෙන් ගෙනාවේ අනේ මන් දන්නේ නෑ බං උඹලා කඩවල ගාන දන්නවද අකමැන්නේ අකමැන්නේ මි මටත් ඔය උඹලා කඩ ගහලා තියන්කො ඒ උඹට ඕනේ දෙයක් නෑ යකෝ රාජකීය උඹලා කඩ ගන්න වාසනාව තියෙනවනි මේ වහන්සේට අර කානිවල අයිඩියා එක දාහන්කො බලන්න පොඩේ හිටහන්කො බලන්න තරහවසර යන් මේ වහන්ස ආ නදනීම මේ අවුරුද්ද ජීවිලා ගියානේ මේක මතක් කරපු එක හොඳයි මේ අවුරුද්ද අයවැය වාර්තාව මට තාම දුන්නේ නේද ගනිමි හට එක ඔය ඉතින් මගුලක් කරා ගන්නවනේ මේ තරහවසර වහන්ස ආ වාර්තාව නම් හදලා තියෙන්නේ පොඩි වෙනසක් වෙලා තියෙනවා මොකද්ද මේ අවුරුද්ද අයවැය වාර්තාවේ අය නෑ වැය විතරයි තියෙන්නේ ගනි එහෙම වෙන්නේ කොහමද බං ඒකනි ආ බං ඒ බං ආ නේ වංශ මලා දෙන්න මාරුවෙන් මාරුවට ආර්ථික සංවර්ධන සැලසුම් ව්‍යාපෘති කීයන්න මට ඉදිරිපත් කළ ඇප්‍රූවල් ගත්තද කියහල්ලා හෝටල් වල නැවතිලා සාකච්ඡා කීයක් කළාද ඈ ඒ ව්‍යාපෘති දියත් කරන්න ඇතිනේ උඹලා දියත් කරන්න තිබ්බා කොහෙද අපේ මේ බස්සා ගස් නැගින ප්‍රාන්තේ හරි හමං ඇලවේලි පද්ධතියක් නෑනේ යහන් කෝ කියලා මගේ කට දිහා බලන් ඉන්නේ ඈ ඒ මොකටද ඇලවේලි මේකද මේ ඇලවේලි නැතුව දියක් කරන්න අමාරු වෙනවා හන්සෙන් මේ ව්‍යාපෘතියක් තියා මොකක්වත් ඉතින් දියක් කරන්න විදියක් නෑනේ
ඔපි දෙන්න මගෙන් කන් ගැට ගලව ගන්න නැතුව ඇත්ත කියහල්ලා මොනවද උඹලේ කරපු වැඩ කොහිලිය යමුනේ යමුනේ මේකයි වහන්ස උනේ යම් බොරු කියන්නේ නැණි අපි බොරු කියන්නේ නැණි අල්ලගනි අපි දෙන්න වැඩක් විදියට කලේ වැඩ කරනවා කියලා පෙන්නපු එක විතරයි අයි අප්පා එහෙමයි ලබන අවුරුද්දේ මේ අවුරුද්දේ ඇරිය සුත්තව කරලා දාන්නම්කෝ ඉවරයි නිකතාව අල්ලගතම මාත් කියන්නේ තරහ අවසර වහන්ස වෙච්ච දේ උනා නෝ ඒ සිද්ධ වෙච්ච දේවල් අකාමකා දාලා යන්න අලුත් අවුරුද්දට ආශිර්වාදයක් එකතු වෙන්නත් එක්ක goodbye 2019 කියලා කාණිවෙල් එක කන්නර කාන්තා සංසද කීපයක් එකතු වෙලා කරන්න යනවා අතීක්ෂණීය වහන්සේගේ එනාදායමත් පාණ්ඩාගාරයට දාගන්න කියන්නේ ඔව් දැන් එතකොට මේ මට හැමදාම ඒකට යන්නත් වෙනව නේද එහෙමයි ඒක ඉතින් කරදරයි වගේ නම් අපි දෙන්නට යන්න බැරිය නේ මේ උඹලා දෙන්න ගිහින් කරන අදීසනේ මේ කොයිතන වැඩ රාජකාරිය තිබ්බත් මමම යන්නම්කෝ ඒ බ්‍රෝ මුගේ දිව ඇතුළට දාන ගමන් අයවැයගෙන හපන් මේ වහන්සේ ආ අර අයවැය මේ අවුරුද්ද අතහැරලා දාලා ලබන අවුරුද්දට හරියට හදලා දීයල්ලාකෝ ඒ හොදිරිය ඈ මූට ජීත්‍යක් ඉස්සරගල ප්‍රාන්තේ උන තුගස් තියෙන පුළුවන් නේද මොකද්ද ඒ උගත් තියෙන කතාව අපේ ගෑනිගෙ කරනාල උගස් තියලා තියෙන්නේ මේ මාසේ මේ බෝනස් වලින් බේරලා දෙන්නම් කියලා මං ගෑනිට කිව්වා ඒකයි ඈ බෝනස් හා නැද්ද පද්දාඩිය තියලා ගස්සා උකුල යන විට කිති කැවුනි අදවත උමතු කල මනමත් කරන තිලකය ඇඳි පටු නලල සිපසන සුනොත් වෙයිද මට සිහිවි කල තරහසන වහන්ස ඒ කිව්වා කයි අයත් වෙන්නේ කරත්ත කවියකටද එහෙම නැත්තම් පාරු කවියකටද එහෙම නැත්තම් කවියකටද බොල මේක ස්ත්‍රී වර්ණනා කයියක් උට ඒ පාර කාගෙනද කයියක් කිව්වේ මම මේ නිකන් කවිසිත් පහල වෙච්ච නිසා පබදු එකක් බං ඒ හෙමි මේ ඒක නෙමෙයි මේ මගේ රූපාලංකාරයේ කොයි වගේද කියහල්ලකෝ දැන් ඔය සැනකෙලියට සහභාගී වෙන්න කලින් පිළිවෙලට යන්න එපැයි මං උඩ ඉඳලා බල කියහල්ල බලන්න උඩ ඉඳන් නේද වහන්ස ඕ කොණ්ඩේ නම් තියෙනවා නිකන් මඩ පොර ගන්න අමතක වෙච්ච හීම්බන්දි ගොයම වගේ මෙලෝ චාරයක් නේ මූණත් නිකන් මේ ඉඩෝරේකට අහුවෙච්ච වැව් උරක් වගේ ඕ රැලි මදි මට ඉරිත්තරලා හම අයන් කරන්න වෙයි වගේ ඕ කොණ්ඩේ දෙන ඉත යවන්නම බෑනි වහන්ස බෝල් ජොයින්ට් ගේ මයිනර් කාර් එක වගේ තියෙනවා කැසියද වෙලා ඕ මේ පොඩක් ඇවිදිනකොට පේන බකල් ගතිය මගේ අරෙන්න කකුල් ලං කරන් ඇවිදින්න ඕනේ ඊට අමතරව ඉඳ ගන්නකොට මේ දනිස්සලින් අර කටකටස් කාලා සද්දයක් එන්නේ ඒක නම් ඉතින් නවත්තන්න බෑනේ නේ වහන්ස ඉඳ ගන්නකොට කටකට සද්දට අමතරව ඇයි බං අම්මේ ගෑවෙනකනේ අවුල අන්නේ ඒක නවත්ත ගන්න වහන්ස හොඳ නැත්තම් පට්ටන වන්නිය ඇස් පේන අඩු එකටයි කන් ඇහෙන අඩු එකටයි මොකේ ඕන් කරන්නේ ආ ඒකත් කේස් එකක් වහන්ස අඩි 10 ඇවිදිනකොට දිව පෙකණිය ගාවට ඇවිල්ලා පල්ලෙක් වගේ හතිදාරයක පොඩ්ඩක් වෙනස් කරගන්න වෙනවා යකෝ දැන් මගේ අවුල් විතරද බලෝ තොපිට පේන්නේ ගත යුත්තක් ඇත්තම නැද්ද කියහල්ලා නෑනේ ඈ ඕ ආ නෑ කිව්වට මේ එකක් තියෙනවා වහන්ස මොකද්ද ඔව් කලාතුරකින් වහන්ස කෙනෙක් ලැබෙන ඒ අසහාය වොයිස් එක නම් පට බුරු කියන්නේ නෑනේ අපරාධ කියන්නේ බෑ කරු ගම්බීර තේජවන්ත කේසර සිංහ කටහඬක් මේ වහන්සේට ගැබ්බිලා තියෙන වොයිස් එකයි ඈ තමයි බොලා මගේ රාජකීය උරුමය එහෙමයි එහෙමයි උරුමය පොඩ්ඩක් කරුමය වෙන්නේ තප්පුලා දේවි දැක්ක ගමන්නේ වොයිස් එක වේ ගන්නවනේ මුළු සරුවංගෙමත් එක්ක නේද වහන්ස අන්න ඒකනේ බං ඒ ඇයි බං දන්නේ බං හරිද හරිද ඉවරද තව පොඩ්ඩක් තියෙනවා මේ පුරෝ ඈ මචං ඔන්න ඔය කිරිමැටි එක පොඩ්ඩක් ගරින් මෙන්න මේ වම් පැත්තේ කම්මුලේ තියෙන වලවල් ටික වහලා වැලිකඩ දහයෙන් ඇල්ලුවා නම් පට්ටනේ මූණේ නිකන් සිරිදුවට එයි නේද ඈ අප්පච මුල වහන්ස ආ මොකද්ද මේ කැලල පේන විදිහට නම් පුටු කකුල් පාරක් වගේ එහෙම ඉතින් හරියටම කියලා කොහොමයි ගියහම මතක තියාගන්න ඔය කැලල් ඔව් ඒ තරමටම කාලා තියෙනවනේ නේ වහන්ස මේ වහන්ස
ඔව් බං මේ දැනුනේ මම දැක්කේ මේ නලල නිකන් පස් පෙදලක් අයින් කළා වගේ කැලලක් තියනවා නේද ඕක නම් මට පේන්නේ කාන්තා හයි හීල් මිලිමීටර් සංගල් පාරක් ඔව් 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 බං මේ දැන් ඔක්කොම හරිනේ ගුඩ් බයි 2019 කානිවල් එකේ මමනේ ප්‍රධාන ආරාධිතයා නේද හේමයි වාස කතරෝන් චිල්ලා මැරිගෝ රවුම් ආසයන්තර සුරාව සූදුව මොනවද ඉතින් නැත්තේනේ ඒ සංගීත සම්දර්ශන ඒ ගිනිකෙලි සම්දර්ශන නර්තන අංග විශේෂම එක තමයි ගරු ආරාධිත යුගල නර්තනය කවුද බං ඒක කරන්නේ වෙන කවුද ඉතින් බස්සා ගස් නැගින ප්‍රාන්තේ අංකේකේ නර්තන කණ්ඩායම පැලෝනා නර්තන කණ්ඩායමේ නායිකාව සලිතා එක්ක වහන්සේ මිසක්කන් ඔය යුගල නර්තන අංග ඉතා පරිස්සමෙන් හොඳේ අවුරුද්ද ගෙවෙන වෙලාවේ මගේ අපලත් ඔය නර්තන අංග වලින් ගෙවිලා යන්න පුළුවන් හොඳේ අවුරුද්දම ඇයි මැරිලා ලෙලි ගහිලා කර වෙලා හිටපු එක අමතක වෙන්න මේ වැඩි හොඳ නැද්ද කියන්න වහන්ස ඔය නර්තන වැඩි හොඳයි පොඩි අවුලකට තියෙන්නේ මේ මං දකුණු කකුල තියනකොට යන්නේ වම් කකුලනේ බං ඒකට මොකද කරන්නේ ඒවා ඔක්කොම හරි වහන්ස මේ දැන් රියසල් එකක් කරන්න තියෙන්නේ පැලෝනා ඩාන්සින් ගෲප් එකේ සලිතා ඇවිල්ලා ඉන්නවා ඇවිල්ලා ඉන්නවා මෙන්න මේ ශක්ති ජනක පානේ කටේ හලාගෙන ලෑස්ති වෙන්නකෝ ඉක්මනට හරියක් හරියක් කෝදියා කෝදියා අම්මේ යකෝ තප්පර පහෙන් ඇක්ටිව් ගියා හංකෝ දැන් නටන්නකෝ 10ට හන්නියම නෙමෙයි 10ට වන්නමම මේ දැන් මියුසික් එක කො එන්න නංගි ආ කරගිලා කරගිලා අන්නේම අනේ මම්මේ කල්පනා කළේ උඹනේ ඉතින් අපේ මාලිගාවේ රාජකීය සූපවේදියා අනුන්ගේ කෑමවල රෙසපි හොරගම් කර කර මම කාටවත් කියන්න එපා නෑ නෑ මං කියන්නේ මම්මේ ළඟදී මස්කට් රෙසපියක් හොරගම් කරලා හැදුවා බං ලබන අවුරුද්දට එලිබස්සන්ට හැදුවේ පාටයි සොඳයි එලටම ආවා ගියාංකෝ රහ කොහොමද ගියාංකෝ රහ අර තියෙන්නේ බං මස්කට් කුටිය දොරේ අඩේට හේතු කරලා යකෝ ගඩොලක් වගේ හයුනා ගියාංකෝ අනේ මන්දමු කොහම මෙලකට හදනවද කියලා බං මේ කෝ කිරියෝ අපරා උඹ සුපරේදී ඔව් බං චිත්‍ර ශිල්පියෙක් නෙමෙයිනේ නෑනේ නිකන් බලාගෙන චිත්‍රයක් අඳිනවා වගේ කෑමේ කට්ටිය බලාගෙන ඒක හදන්න බෑ බං ඒකනේ බං මේ මචං බුරු ඔය උඹයි වහන්සයි තප්පුලා දේවි ඇරුණම වෙන කවුරුවත් මගේ මේ සූපාවුල ඒ කියන්නේ උයන්න බෑ කියන එක දන්නේ නේද බං? තව එක්කනේ දන්නවා. ඒකවද බං? මචං මේ උඹට බොරු කියන්න ඕනේ නෑනේ. උඹට උයන්න බෑ කියලා අපේ පවුල දන්නවා. ඕ නෙදකු යකෝ උඹේ පවුල දන්නවා කියන්නේ ඉතින් රටම දන්නවා කියන එකනේ. මේ ලබන අවුරුද්දේවත් රෝයල් කුස්සියෙන් බැනුමක් නැහන විදියට වැඩක් කරගන්න විදිය කියකෝ ඉතාලංකෝ මම ලබන අවුරුද්දේ උඹට කිචන් හෙල්ප් කෙනෙක් දාලා දෙන්නම්කෝ මේ උඹලගේ පවුලගේ නංගිට උයන්න පුළුවන්ද කියා අනේ අම්මේ මේ ඇයි උඹ ආදන්නේ මගේ හිස ගසා දමන්නේ යන් ඈ යකෝ මට උයන්න බෑ වගේ නෙවේ ඒකිට උයන්න උයන්න යන්න යන්න බෑ නිකන් හරි රෙසපිය බලන් උයන්න කිව්වොත් ලැජ්ජාවට උයයි හැබැයි කනේ මට උඹ ගැන හරි දුකයි බං මටත් බං ඕ එළියෙන් ගිනාපු කෑම තව මොකුත් නේ කොපි කරලා හදන්න බලන්න කියලා මේ පීසා රොටි දෙක
ගෙනාවා. ඊට හංගෝ. ඉඳක හංගෝ. ඉතින් බලන්න. අප්පද බල පතරයි බං. මී උඹාර හදන පොල් රොටිය තව තුනියට ලොකු කල්ල අරගෙන මස් ටිකක් දාලා කරකෝල ගලින්කෝ. ලබන අවුරුද්දවත් රාට පැරෙන්න කන්න. අනේ අම්මා පුරෝ කෝකිලයෝ. එහෙමයි වහන්සේ. මුළු අවුරුද්ද පුරාවටම පැලෙන්න කාලා අවුරුද්දත් එහෙම් පිටින්ම කාලා ලබන අවුරුද්දෙත් කන්න ප්ලෑන් ගහනවා නේද? අවසර පස්වන් දහසකට වහන්සේ. මෙන්න මේ කෝකිලියට කවුද දීපු මේ රෝස පිටි? නෙමෙයි මේ පීස රොටිය Hitan itu hari itu durbiksa kena wagen bambala kanne. Balahalla tope badege di wala hati, kalage di wage, kakul gaslabu piti wage. Cik kata. Me raja kie kaya wardera madhyasthane deyanna kiyala me inne. Yako raja kie duta piri sena kota. Issarahata ape raja kie niladarin vidihata. Piriyaven muna dunne hadda balahalla. Hariyanne hariyanne. Ohoma dennat ekak warela raja kie krida pitiyata umalage physical fitness balanna one. Dennama me dan krida pitiyata. Ena yanko yan. Irwen, hidapiau. Ambo. Pahazuwen, hidapiau. Ambe. Oya, mokad bolao bima wathurune. Ai tim pahazuwen hidapiau kiwe. Mehema thamai tim pattema pahazu. Habatama ai wahansa apita me dahaduka denne on. Mama meka karanne umbalage hondata ban. Umbala avurudde 365 dawasak 30 kala locust rolls hadila. Adu ayasa mata kalin umbala malot ehema. Ekatath mata ne bola marana adare denna wenne. Ekai. Nee, awasarat wanse. Maka. Nee, ini mewasarat nojani අපි දෙන්න වගේ ඇන්ටිකියු රෝයල් සර්වන්ට්ස් ලහෙම එක්ස්පයර් වෙනවද කියන්නකෝ ඇයි අප්පා ඇන්ටිකියු එහෙමයි ඒ මොකද්ද බොල ඇන්ටිකියු දැන්නේ නැද්ද පරණ වෙන්න වටිනාකම වැඩි වෙන බඩු ඇන්ටි අනේ මගේ ඇන්ටිකියු ඔය ඉරිසියාව බං අපි ඇන්ටි එයා අංකටි ඒකරි කේස් එක වං ඒකනි බං අම්මා පවහන්ස වසරක් ගෙවිලා යන මේ අල්ලපනල්ලි අපේ මේ මාලිගාවේ තියෙන මුස්පේන්තු කුජීත ලොන්ද ගතිය නැති වෙලා යන්න පණ තියෙන දේවල් අරින්න අනිත් පරණ බඩු ඔය යකඩ පිටල ගෝල් පේටඩ් බඩු ඒ ටික එළියට වීස ගන්න අලුත් බඩු ටිකක් ගේමුකෝ මේ ලැබෙන නව වසර කිරියෙන් පැණියෙන් උතුරන්නත් එක්ක අන්න හරි මේ ව්‍යාපෘතිය දියත් කරමු වහන්ස ඒකනේ නෑ එව්වෝ මම දිවිච්ච දෙන්කෝ බලා ඔය වටෙන් පිටෙන් එන්න හදන්නේ මම දන්නවනේ මේ මාලිගාවේ තියෙන වටිනා දැව ලෝහයෙන් සාදා ඇති බඩු ටික කාගේ හරි ඇඟේ ගහලා ඒ කියන්නේ විකුණලා රාටාබලෑලෙන් බඩු ටික අඳලා මාලිගාවට එවලා ඒකෙනුත් කොමිසමක් ගහන්න නේද බොලව් ඇත්ත කියහල්ලා ඔව් ඉතින් නෑ එහෙනම් ඉතින් ඒ ව්‍යාපෘතියත් අපි බවුවට දාලා නිකන් ඉමුකෝ මන්නම් කියන්නේ මාලිගාවේ මුස්පෙන්තු ගතිය අකමැකා දාල යන්ට වහන්සේගේ අන්ලිමිටඩ් තප්පරය තුලේ සායම් පිළිසකර කරලා අලුත් කර්ඩ්ස් ටික දාලා ඔය මගේ යන්න පණ නැති ලොන්ත දේවියෝ ටික පෙන්ෂන් යවලා අලුත් නීති කිරිස් දේවියෝ ටිකක් බඳව ගමු කියලා ඕනේ අනේ ඒක නම් හොඳ අදහසක් බොල මුගේ දිවේ එළිය තාබු කැත මම මොකක් හරි කිව්වද අම්ම පණ පුරෝහිත පිසාච ගාන්ධර කෝකිලා මෙහාට වරෙල්ලා මේ සැපත් වෙනවා වංශ යකෝ තොපි සැපත් වෙන්නේ නැහැ මමයි සැපත් වෙන්නේ උඹලා එනවා ආ උඹනේ නේ හා හා ආ නෑ නෑ හරි
දැන් මේ අවුරුද්දේ අයවැය වාර්තාවේ අයක් නැහැ බෑ විතරයි කිව්වනේ. හරි ඒක අමතක කරමුකෝ. ලබන අවුරුද්දේවත් භාණ්ඩාගාරයේට කීයක් හරියන වැඩපිළිවෙලක් බැලුවද? බැලුවා. මොකද්ද බැලුවේ? නමෝ විත්තියෙන් අවුරුද්ද ලබන කොටම නිකම් බැලුවත්. ඒ මොකද බලන්නේ? කියලා අහන මරදාන ප්‍රාන්තෙත් එක්ක වලියක් දැන් ලෙලියන්න කමුද? ලෙලියන්න කාලා? ලෙලියන්න කාලා? අනිත් ප්‍රාන්ත වලට අපේ දුක කියලා හිඟා කමු. අනේ අපිට ගෙව්වා. දැන් කන්නත් නෑ අඳින්නත් නෑ කීයක් හරි දෙන්න. එහෙම කියලා. හැබැයි ගහනකොට ගෑනු පවා ගහනවා ලෙලියන්ට හොඳේ. ඇයි මధుර මනෝහර සංස්කෘත වාග්මාලාවන්ගෙන් දෙසන දෙසිල්ල? ඔය කිව්වේ ඔන්න කිව්වා. බං අවුරුද්ද පටන් ගන්නකොට සුබ කටයුත්තකින් ආරම්භ කරන්න එපැයි උඹලා හදන්නේ ඉල්ලං කාලා ආයි හිඟා ගන්නද? මේ එනමයි කාටවත් වචනයක් කියන්න නොදී වහන්සේ විදේශ රටකට මොනවා හරි විකුණලා දාමුකෝ ආවරයිනේ. කිරියෝ පහුගිය කාලේ වික්ක විකිනිල්ලට ආයි විකුණන්න මොකක්වත් ඉතුරු වෙලා තියෙයිද බං? ඒකත් වැවනේ. විකුණන්න නේද? එහෙමයි. දැනට ඉතුරු වෙලා ඉන්නවා රට හරක් දෙන්නේ. අම්මා පමට තොපි දෙන්නව හාන්න හරි බරා දින්න හරි කීයකට හරි දෙන්න නැත්තම් අනේ අන්නේ මං වගේ බූරුවෙක් මමත් උඹලා වගේ රට තනකොළ කේප වස්ස දෙන්නේ මේ රාජසේවයට බඳවක් ගත්තනේ අම්මා පල්ලා. වහන්සේ ඈ අන්නේ කිව්ව කතාව ඇත්ත හොඳේ. මොකද්ද උඹලා වගේ රට හරක් දෙන්නේ රාජසේවයට ගත්ත එකද? නෑ අර වහන්සේ කිව්වේ මං වගේ බූරුවෙක් කියලා. අන්නේ ඒකයි ඇත්ත කියලා කිව්වේ. ඔය බලහන් ඉතින් ඔය බලහන්කෝ වෙන වසර අවසානයක් වෙනකොට විවිධ ප්‍රාන්තවලින් දූතයන් අත හැම්පස් පවා එවනවා. මේ අවුරුද්ද එක කඩමල්ලක් නැහැ කියහන්කෝ. එහෙම වන්නේ ඉතින් අපිනුත් මොන හරි යවුවොත් නේ. මේ පාර වසර අවසාන මහසේලේකින් මොන හරි ගෙයි කියලා නිකන් බලන් ඉඳලා බැරිවතද? අපේ පවුල සීට්ටුවකට ගිහින් ගොන්. කොච්චර හොඳද බලහන් අර පිරිමැස්මින් වැඩ කරන ස්වාමි දුවක් ලබන්න ඔබ පින් කරලා තියෙනවා. පුරෝ මලා පවුලට තව පුරුදු කරහම් බොල මගුලක් කතා කරනවා. හොඳට හිටියව පුරුදු කළත් වහන්ස දන්නවද මුගේ පවුල දාලා තියෙන සීට්ටුව මොකද්ද කියලා? මොකද්ද? මිනි පෙට්ට සීට්ටුව. ඉතින් හොඳයි නේ බං. ඒකට යා හොඳ මදි නේද? මේ හොඳකට කියලා තියන්නේ අපේ පවුල කියන දිනේට පෙට්ටිය ලැබෙන එක විතරයි යෝ. අවසන් අවසන් පස්සෙන් දැසකට යකෝ උස්සන්ගෙන කඩුව පැත්තකින් දියහන් උටා වැලන් යුගා මේ වහන්ස මාලිගාවට හොරෙන් පැනලා. මොකක්? ඔව් අපේ මේ මාලිගාවට. යකෝ පුදුමයිනේ. මේ මොනවයි බං හොරකම් කරලා තියන්නේ? හා මොකෝ හොරකම් කළානේ? දැන් ඌ අල්ලලාද ඉන්නේ? නෑ ඌ ඔය එහෙම ඇවිදවිල ඉන්නේ. දැන් ඔය හොරා හොරකම් කරන්න ඇවිල්ලා හොරකම හරි ගියේ නැත්තම් ඇයි ඌ පැනලා ගියේ නැත්තේ? දන්නේ ඉතින් අන්න අපේ පුරোহিতතුමාට පතුරු යන්න බැන බැන ඉන්නවා. යකෝ මට අවල් දෙකටද බම් පනින්නේ. දන්නේ හොරා කියනවා එයි වෙනකල් මුළු මාලිගාවම හොරකම් කරන්න ඇවිදලා ඇවිදලා එපා වෙලාලු. මේ හිඟන මාලිගාවට හොරකම් යාවට වඩා හොඳයිලු. පාරේ හිඟා කෑවණක්. ඒව කී කී පුරোহিতතුමාට පතුරු යන්න බැන බැන ඉන්නේ. ඔව්. එන්න ගියහන් ඔය හොරාට. නෑ යන්න නෑ කමක් නෑ ඉතින් එන්න ගියන්කෝ. මේ හොරු තනියම නද. උඹද හොරා? අනේ ගැත්තාට අනුකම්පා කරන්න වහන්ස. වසර අවසාන මහා හොරකම කරනවා කියලා හිත හදාගෙන පාර යනකොට තමයි මේ පුරোহিতතුමා මට හම්බ වුනේ. එහෙම හම්බ වෙලා කාවණු 100ක් අරගෙන මගෙන් මාලිගාව ඇතුළට දැම්ම තොට හොන තරම් හොරකම් කරපිය කියලා. එහෙමයි. නෑ වහන්ස මේ අපේ මාලිගාවේ ආරක්ෂාව චක්කරන්නේ හිම කලේ. මූට ඉතින් හොරකම් කරන්න ලැබුන්නේ නෑනේ. මෙන්න කාවණු 100. අරන් පළමගේ දැහැට නොපෙනි. අයියකෝ නේද? ඈ නෑ මං කිව්වේ. Attention! අවසර පස්වන් දහසකට ආරෝහ පරිණාහ සන්නාහ සන්නද්ද සතර දිසා දික්විජය කළ ඒ අපමහා නරෝත්තම වහන්ස වසර අවසාන මහා සේල් සමවෙන මේ වසර අවසාන රාජ සභාවට සපත්වන වගයි. මොකද්ද බලේ වසර අවසාන මහා සේල් කතාවක් කියව්වේ? නෑනේ වහන්ස මේ රෝයල් හිඟන පඩියෙන් ජීවත් වෙන්න බැරි හන්ද මේ දවස්වල දාලා තියෙන වසර අවසාන මහා සේල් එක ටෙම්පර
කාරියක් ඇද්ද? බොරු කියන්නේ නැනේ. මට අර පුරුද්දට කියවුනේ. අම්මා බලහන් කෝකිලේ මූ. පොඩි උන්ගේ පොත් ලයිස්තු අටක් ගන්න తీරේ හින්දා මා තුත් එක්කම එතරම් ටෙම්පරියක් ඇද්ද වහන්සේ. බොනස්වත් නැනේ. යකෝ උඹලා පාඩි පෙළ වගේ ළමයි හදාගත්තාම මම පලිද බොල. මුදුරුවනේ. සමනි කිව්වේ ප්‍රාන්තයේ උන්නතිය ගැන හිතලා වැඩ කරාල්ලා කියලා. යකෝ වැඩ කරන්න කිව්වේ වැඩ. අනේ උඹලා කෝ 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 ගණිල්ල වසර අවසාන තියෙන නඩු ටික මෙහාට. නඩු අංක. යකෝ මේ තියෙන ඉලක්කම් ගන්නට ගාන හදාගන්නත් බෑ. 23,459,61. යකෝ මේ අවුරුද්දේ මෙච්චර නඩු දීපද? මුදුන් අපි නේ ගරුක නීති ගරුක ශිෂ්ට සමාජයක් නේ දෙයියනේ. අනේ මේ නවත්ත ගනිල්ලා. ඔය නඩු වලින් හරි අඩකට වඩා උඹලා දෙන්නට සම්බන්ධකම් තියෙනවනේ. ආ නඩුව ගනින් බලන් ඉන්නේ. ගන්න තමයි මේ හදන්නේ. යෝධිතය කවුද කියලා බලන්න එපේ. මම නෙමෙයි. කෝකිලිය උඹත් නෙමෙයි. නෙවෙයිනේ. The horse a grass importers and suppliers company දාලා තියෙන්නේ නඩුව. ඔය නඩුවේ සාක්ෂි පරස්පරයි කියලා නඩුව අහක දාන්න කිව්වනේ. හුටා. සයින්ට තනකොළ ගින්නලා තප්පුලා දේවි කිය අයියට දාපු නඩුවක් නේ ඒක අයින් කළා හරි ඒක පතරනම් හරි ඊළඟට තියෙන්නේ නව වසර සඳහා ඉදිරිපත් කරන යෝජනා අන්ලිමිටඩ් තප්පුරේ පිළිසකර කර පරණ බඩු ඉවත් කර අලුත් බඩු ඇතුළත් කිරීම ඈ උඹ මොකද පරණ බඩු කියලා මගේ දිහා බැලුවේ අනක් ගැලවෙන්න දෙනවා හොඳේ අලුත් බඩු ඕන්නේ මේ ඉන්න නෙමෙයි මේ තියෙන බඩු හොඳයි හොඳටම හොඳයි මදේ තප්පුරේ මුස්පේන්තු ගතිය යවන්න හදුවා ලබන අවුරුද්දත් කුජිතයියෝ ඒකත් හරියටම හරිය ඈ අම්මපා බලහන් කෝකිලියු ඒ බොර මේ අලුත් අවුරුද්ද පටන් ගන්නකොටම අපි වහන්සේට කිව්වනේ පොඩ්ඩක් උදේ නැගිටපිය කියලා බලහන් ඉති මූ මේ අවුරුද්දෙත් දවල් වෙනකන් නිදිනේ ප්‍රාන්තිකට හරියයිද මම මෙහෙම ඒකනේ අඩුම ගානේ පාන්දර 10ටවත් නැගිටා තාම නිදිනේ හනේ ඔයකට පොඩ්ඩක් කතා කරහම් බලන්න රාජකීය පුරෝහිතයා හැටියට උඹට අයිතියක් තියෙනවනේ බං අනේ මන්දබං අවසර වහන්සේ අවසර වහන්සේ නැගිටා වදාරන්න යකෝ මුමාර රජෙක් නේ බං වහන්සේ වහන්සේ මොකද බං බෙරියන් දෙන්නේ මං නැගිටලා ඉන්නේ වරෙල් ඇතුළට එහෙමයි මොකද මුල දෙන්න මේ උදේ පාන්දර ඒයි වහන්සේ මතක නැති අදනේ 2021 ජනතා දැක්ම අන්න මහජනගඟ මාලිගාවේ රාජකීය පීඨිකාව ඉදිරියට ගලලව මේ අවසර වහන්ස යා ප්‍රාන්තයේ ඉදිරි දැක්ම ගැන වැල් බයිලා ටික ලෑස්ති නේද කියන්නකෝ අහන් ඉන්න උන්ගේ කම් පළල් වෙන්න දෙසන්න ඕනේ හොඳේ මේ අලුත් අවුරුද්දේ ඔව් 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 මේ හැමදාම වැල් බයිලම දෙසන එකේ නරකද මේ පාර වසර ආරම්භයේම හිතිවන බයිලා ටිකව වෙනවන කටට එනේ එක ඇදලා අරින්නනේ තියෙන්නේ මේ වහන්ස බය නැතු ඕන බයිලා එකක් ගසන්ටකෝ මේ පාර අතට අහුවෙන ප්‍රමාණය සියලුම ගල් ඉවත් කරලා හමාරයි ඕනේ එමයි ඇයි මිරිවැටි සංගල් ඇතුල් වෙන්න ඉස්සලා සියලුම මිරිවැටි සංගල් ගලවලා එන්න කියලා අනකල්ලා තියෙන්නේ ඇයි ගිය පාර වහන්සේගේ මූණට දමල ගහපු මිරිවැටි සංගල් සංඛ්‍යාව අනේ අම්මේ ඇයි කුණු බිත්තර හරි හරි බං ඉතින් මේ අපේ ප්‍රාන්තේ මහ පුදුම විදියටන ප්‍රසාදය පළ කරන්නේ නේද බං අයිහිල් පාරවල් වලට නලල ගෙඩි ගහලා තිබ්බ මතකද ඒ අය බං මං හිතන්නේ වහන්සේගේ ප්‍රාන්ත පාලනය පිළිබඳ රටවැසියගේ හිතේ උපදින චිත්ත ප්‍රීතියට තමයි ඔය අතට අහුවෙන එකෙන් ගහන්නේ මං හිතන්නේ ඈ නේද රවන්නුන්නේ මං හිතුවා ඇවුනද පුරෝ කියංගෝ ඈ අනේ සමාවෙන්න මේ නිව් ඉයර් එකේම වැරදුනානේ ඔන්න බලන්නකෝ එහෙමයි මේ මගේ නිව් ඉයර් වෙල්කම් ස්පීච් එක මෙන්න මෙහෙම දෙසන්නයි යන්නේ ඕ පොඩ හොඳයිද බලහන්කෝ මේ වහන්ස ඕ බලන්න දෙයක් නෑ වහන්ස වහන්ස මොන ස්පීච් එක දුන්නත් ප්‍රාන්ත වැසියන්ට ඇඬෙනවා පත්තෙම ඇඬෙනවා ඒ කියන්නේ මගේ වාග් ශෛලිය දරා ගන්න බැරුව ප්‍රාන්ත වැසියන් හැංගීම් බර වෙනවා කියලා දුඹෝ ඒ කියන්නේ ඔව් හැංගීම් බර වෙලා ඩක්මිටි කාගෙන ඇස් රතු කරගෙන වේදිකාවට පැනලා වහන්සේගේ බෙල්ල මිද ගන්න බැරි හිතේ අමාරුවට තමයි උන් ඇඬෙන්නේ එහෙමයි ඕ ඈ අනික හැංගීම් උදාහරින්න ගල් කුණු බිත්තර තක්කා
ගාලි ඒවත් අතේ නෑනේ උන්. හරි හරි. දැන් මම දෙන්න යන ස්පීච් එක හොඳයිද බලහල්ලාකෝ දෙන්නත් එක්ක. නාගනිල්ල. එහෙමයි. මාගේ ආදරණීය ප්‍රාන්තවැසියනි. අම්මේ තාත්තේ. බාප්පේ මහප්පේ. හරි. ලොකු අම්මේ පුංචි අම්මේ. සහෝදර සහෝදරියනි දරු දරියනි අත දරුවනි නල දරුවනි අනේ හරි නල දරුවන් පවා මතක් කරලා කතාව පටන් ගන්න ඕනි හරි වහන්ස ඉතුරු ටික අල්ලන්නකෝ මම දන්නවා වසර කාලම්මේ තමුන්නාන්සලාට මාගේ මේ සුපින්වත් දර්ශනෙන් සුපින්වත් දර්ශනෙන් බොල දර්ශනෙන් හරි හදවතේ ජනිතවන්නේ කුමද්ද කියා මොකද දන්නේ නේ කියනකෝ හරි හරි හිතන්නේ මොකද්ද කියලා තමුන්නාන්සලා අනිවාර්යෙන් හිතනවා ඇති තමුන්නාන්සලාගේ පිනට බහල වෙච්ච මොකම එනන්නේ හරි හරි අල්ලනවා මේ උදාර උතුම් වහන්සේ වන මාගේ රුව දර්ශනය වීම වසරක ආරම්භයක සිදු විය යුතු පින්වත් සිද්ධියක් විදියට එහෙමයි මොකද බලයි නෑන්නේ නෑ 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 කොහොමදක් තිනවෙන්නේ නිකන් ඉතින් hina නෝයි අය රෝපේ වහන්සේ තිනවෙලු මං hina වන්නේ තවද තව ගන්න මාගෙන ඔබගේ හිතේ උතුරා ගලා යන ඒ ආදරය දයාව කරුණාව පෙරදරි කරන් මේ වේදිකාව උඩට පැනලා මාව වඩාගෙන ඉමින්න හිතන බවත් මා දන්නවා අන්නේ එහෙම එකක් මේ ජනතාවගේ ආදවත්වල හැංගීම් උද්දීපනය වෙන්න දෙන්නද මේ වහන්ස පොඩ්ඩක් ඉන්නකෝ මම මේ කියන එක ගැන වරදවා හිතන්න එපා වහන්ස කියන් මං නම් කියන්නේ වහන්ස ඔය තරම් ජනතාව කුපිතවන කතාවක් කරන්නේ එපා උනා මනුස්සයින්ට ඉවසීමේ සීමාවක් තියෙනවනේ හෑ අන්නේ ඒකනේ ඉවස ගන්න බැරි තරහක් ආවම කරන්න බැරි දෙයක් නෑනේ වහන්ස ජනතාව එකා පිට එකා නැගලා ජනතා ඉනිමගක් සාදාගෙන රාජකීය පීඩිකා උඩට නගින්න උනත් බැරි කමක් නෑ මේ පුරෝ ඔව් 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 ජනතා පෞරක් හැදෙනවා නම් ඉනිමගක් හැදෙන්න බැරි කමක් නෑනේ රාජකීය පීඩිකා උඩට නැගලා වහන්සව වඩා ගන්න බැරි කමකුත් නෑනේ හරි බං ඉතින් හරිනේ ඒ ජන ප්‍රසාදයට මාව වඩා ගත්තට වැරද්දක් නෑනේ වඩා ගත්තත් නෑ වැරද්දක් නෑ ඉඹ ඉඹ ගානේ කියන්නේ වැරද්ද පව්යකෝ මේ පුර කෝකිලයෝ එමයි මගේ රොයල් ස්පීච් එක යන වෙලාවට ජය වේවා කියන සෙනඟ ටිකක් දාන්න පුළුවන් නේද ඈ මොකද ඔබලගේ මූණු වල ටිකක් ලුණු දෙහි කාලා වගේ ඇඹුල්ුනේ හරි හරි නිකන් බැරි නම් මේ ඔය කීයක් හරි ගෙවපල්ලාකෝ මේ වහන්ස ඕ ජීවිත රක්ෂණයක් එක්ක බර ගන්න දෙන්නම් කියලා කතා කළා එකෙක් නෙමෙයි හා කිව්වේ ඒකනේ යකෝ ඇයි බං උන් බෑ කියන්නේ බං උන්ට මේක ලොකු ගෞරවයනේ මට ජය වේවා කියන එක කීයක් දුන්නත් ගෞරවාන්විත මරණයක් එපා කියලානේ කියන්නේ මේ පොර ඒකනේ මොකද්ද මේ මරණ කතාව ඒ කියන්නේ වහන්ස දැන් ඔය වහන්සව දැක්කම ආදරෙන් ලෙංගතු කමින් ප්‍රේමෙන් මුසපත් වෙලා ඇස් රතු කරන් අත් මිට මොලවන් දත් මිටි කාන් ඉන්න ජනතාව අතරේ වහන්සට ජය වේවා කිව්ව ගමන් ඒ කිව්ව එකම ගහලා මැරෙනවනේ එහෙමද ඒකනේ අපේ ප්‍රාන්තේ දිනේවන්ත කම්පාන්නේ හරි අමුතු විදියට නේද බං ඒකනේ ගුරුවරයෙක් ළමයෙකුට ඇඩ්වයිස් එකක් දුන්නම ගලකින්නේ ගහන්නේ ඔය තියාව පැත්තෙන් එහෙම තියනවා ඉතින් මේ ස්පීච් එක ඉතුරු ටික මම මෙහෙම ගන්නවා පොඩ්ඩක් අහපල්ලාකෝ කියන්නකෝ ප්‍රාන්තේක මුල් පුරවැසියෙක්ගෙන් ප්‍රාන්තවැසියන්ට සතුටු වන්නට ඉතු විය යුතු මූලික දේ ඉෂ්ට වී ඇති බව මම සතුටින් කියන්න කැමති ඒ තමයි මම මේ සිංහාසනයේ තවමත් රැඳී සිටීම දත් මිටි කන්ට එපා බල ඉවසන් ඉන්න අමාරුන තියසන් හිටු මේ ප්‍රාන්තවැසියන් දැනගන්න ඕන තවත් කාරණයක් තියෙනවා ඒ තමයි පොඩ්ඩක් බදු බර වැඩි වී තිබීම හොඳ පොඩ්ඩ ඒ අයි බදු වැඩි කරේ ඒ මොකෝ හැමෝම දැනගන්න ඕනේ මම එහෙම කළේ තමුන්නාන්සලා ගැන හිතලා බව කෝකිලියෝ මොකද්ද බං මූ මේ කියන හතර බීරි කතාව දන්නේ මන් තේරෙන්නේ අර පරිස්සම මදි අපරීක්ෂාකාරී විදියට වියදම් කරන ප්‍රාන්තවැසියන්ගේ බදු මුදල් වශයෙන් මම එකතු කර මාගේ භාණ්ඩාගාරේ රැස් කර තබා පරිස්සමෙන් ඔබ තමුන්නාසලා වෙනුවෙන් නැවත තේ මුදල් වියදම් කිරීම මාගේ දූරදර්ශී වැඩපිළිවෙලයි එහෙමද පොඩ්ඩක් උදව් කරා හ මට තරන් ඉන්න බෑ බං මට
අමුන්නාසලට මතක ඇති මම දීපු පොරොන්දු රාසියක් මම ඉෂ්ට කළාද නැද්ද කියන එක. ඒක තමුන්නාසලට මතක ඇති. බොරු කියන්න ඕනේ නැහැ මට නම් මතක නැහැ. මම ඒ තරම් පොරොන්දු දීලා දිනා. මට මතක නැහැ. හොඳයි. ඔබ තමුන්නාසලට කිසිම දුකක් කරදරයක් නොවි සතුටින් සාමදානයේ සැතපෙන අවස්ථාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමි. මම නිහඬ වෙනවා. හොඳයිනේ? ඈ ඔය කොමුන් දෙන්න. කොහෙද මං උඹලා දෙන්න ගියේ මේ දැන් ඔක්කොම හරි මගේ ස්පීච් එක හරි මම ඒක පට්ට යන්න හදාගෙන තියෙන්නේ හරි මේ අවසර වහන්ස අපි දෙන්න ගිහින් ජනතා ආකර්ෂණය දිනා ගන්න පුළුවන් පූජා ක්‍රමයක් හොයන් ආවා මේ පොඩි පූජාවක් කරන්න තියෙන්නේ වහන්ස ඒක කරලා ගිහින් ජනතාව අමතන්න විතරයි තියෙන්නේ බලන් ඉඳදී ආකර්ෂණය වෙන්නේ ඕන් මලට ෂුවර්ද ෂුවර්ද නෑ මේ නයි පූජාව කරලා ගිහින් වචන දෙකයි කියන්න ඕනි මල පැනලා ගහන්න අතේ තියන් ඉන්න ගල් ඉබේම බිමට වැටින්නේ ඕ ඌ කියන්නේ අරපු කටවල් වලින් ජය වේවා කියනවා ඔව් ඒ වුණාට මට නම් දැන් ඔය පූජාවල් ෂුවර් නෑ බං උඹලාර කන්‍යාවිය හත් දෙනෙක් ගෙනහලා කිරිකල හතක් නාවල කරපු පූජාවෙනුත් වැඩකු නෑනේ ඒ මොකද මං අපි ඒ පූජාව කළේ ඕන් ඒක නම් දන්නේ නෑ බං මට හිතෙන්නේ අර තිරියන් වෙන්නේ කලපු එකද කොහෙද තිරියන් වෙන්න නම් කීයක් කළාද බං එකක් තමයි මොකද්ද උඹලා කරන්න යන පූජාව? අවසර වහන්ස මේක මේ නයි පූජාවක්. වහන්ස සාමාන්‍යයෙන් අරින නයි මේ පූජාව කළාම කොබෝ නයි වෙලා පියාඹගෙන යන්නේ. ඒ කියන්නේ නයි පූජාව තිබ්බහම මම කියන පට්ටබල් බේගල් ජනතාව සත්‍යසේ පිළිගන්නවා. ඈ නැතුවේ මේකේ තරම් අමාරු පූජාවක් නෙවෙයි වහන්ස. මේ බලන්නකෝ මෙන්න මේ බෝතලේ නයි කියන මේ පේනවනේ. ආව් ආව්. ඌට කිරිපොවන්නයි තියෙන්නේ. නරින් ආවපු වහන්ස සර්බේන්ට කිරිපොවන්න දන්නවනේ ඌ. ඔව් ඉතින් උඹලා දෙන්නට කන්න බොන්න දීලා ඇති දැඩි කරන මට සර්පේන්ට කිරිපොවන එක ඒ හැටි අමාරුවක් නෑනේ. හරි එහෙනම් වහන්සට කරන්න තියෙන මෙච්චරයි. මේ නයාට කිරිපොවන ගමන් උඹේ දිව දෙක මගේ වීලා කියන බේගල් සත්‍ය වේවා. විදින බේගල් ආන සැමදෙන හිසේ මුදුනින් පිළිගනිත්වා. කියලා නයාට කිරිපොවන්න තියෙන්නේ. ආ ගෝදියංගෝ ගිරි එක මෙහාට. ආ උඹේ දිව දෙක මගේ වීලා කියන බේගල් සත්‍ය වේවා. විදින බේගල් ආන සැමදෙන හිසේ මුදුනින් පිළිගනිත්වා. අයියෝ මට කිරිපොවන්නේ. මම එයි නෑ. මුල මකුලක් ගැගු මේක. නයින්ට වඩා තොපේ විස වැඩිනේ මට පැටලුණා. මේ මොකද්ද බං ඔය නැකත තාම ආවේ නැද්ද බං දැන් ජනතාව මම එනකම් බලාගෙන ඇති මම දැන් ජාතිය අමතන්න ගියේ නැත්නම් උන් මගේ හත්මුතු පරම්පරාවටම එක හඬින් අමතයි දන්නවනේ පොඩ්ඩක් ඉන්නකෝ අහස පොඩ්ඩක් ඉන්නකෝ ජනතාව නිකන් වේලි වේලි හිටියොත් නේ නොසන්සුන් වෙන්නේ අපි ඒකටත් පිළිමක් යදුවා යදුවද ඔව් එන්නේ කොගිරියා වැඩේ හරි වැඩේ හරි මම විනාඩි 5ට රිෆ්‍රෙෂ්මන්ට් එකක් හදලා ජනතාවට දුන්නා මික්ස් ෆුඩ් ඩ්‍රින්ක්ස් එකක් හරියට හරිනේ යකෝ දැන් උඹ ඒ ජනතාවට දුන්න ඉලව්ව බීලත් ඒකට මම එපා බැනුම් අහන්න උන් ඒකට මටනේ වෛර බඳින්නේ එහෙම වෙන්නේ විදියක් නෑ වහන්ස අපි දැන් නයි පූජාව කරලා ඉන්නේ එහෙමද නැත්තම් මේ වහන්ස ආ මේ පාර අපි වහන්සේගේ ජන්ම පත්‍රයත් පරීක්ෂා කරලා උපතේ සිට විපත දක්වා තියෙන ඒ රාෂ්ට්‍ර කපල වලට පිළියම් යොදලා තියෙන්නේ ඕන් එහෙමද එහෙමයි මොකද උපතේ සිට විපත දක්වා ගියහල්ලා බලන්න කොහමද කලේ කියලා ඔන්න අහගන්නකෝ වහන්ස සිකුරු සනි කුජ අවතිතියලත් හත් වෙන්නේ උපන් ඇටි කුකුලස් දිලින්දා මොකද්ද බල දිලින්දා උටාමේ බිලින්දා බිලින්දා දැන්නේ රජෙක් වුණාට දිලින්දා වගේ ඉන්නේ ඇටි කුකුලස් බිලින්දා උපති ලද දායාදෙන් කිරුල හිමි කරගත් කළු කුමාරයා මොකද්ද බලේ කළු කුමාර කතාව උටාමේ කළු කුමාරයා නෙමේ කුල කුමාරයා කුල කුමාරයා ඒ ගමිසා ඔව් කට්ට කළුවට හිටියද කළු කුමාරයා නෙමේ කුල කුමාරයා හරි කිරුල හිමි කරගත් කුල කුමාරයා තුරුණ වියේදී ජීවිතයට බලෙන් ලං කරගන්න සරණ බන්ධන ඒ රාෂ්ටක අපලය ඒ කියන්නේ වහන්ස ඔය මේ මැරෙන කල් ජීවෙන්නේ නැති මේ තප්පුලා දේවි කරගහගත්ත මාරාතික ඒ රාෂ්ටක අපලය ගැන තමයි ඔය කියවෙන්නේ ඔ එහෙමද හරි ඒ සරණ බන්ධන ඒ රාෂ්ටක අපලය හේතුවෙන් 2020 අවුරුද්දේ වහන්සේගේ ජන්ම පත්‍ර පරීක්ෂාවෙන් ලැබුණු පලාපලයට අනුව අපේ බස්සා ගස් නැගින ප්‍රාන්ත ක්‍රිකට් කණ්ඩායම ගහන මැච් එක පරා
මේ 2020 වහන්ස කරන වැඩේ පරාද වෙනවා. අන්න ඒක මගහරින්න හදවාපු මෙන්න මේ සුරේ කරේ දාන් ජනතාව ආමන්ත්‍රණයට යන්න ලෑස්ති වෙන්න කොහොම? ජනප්‍රසාදය ලැබෙන්නේ නේද? මොන වෙයි මේ කියන්නේ වහන්ස? මේ පොඩකින්දකෝ මේ මේක ගානක හරි දැන් මූණට කෙල ගහන්න හිටපු උන් පවා මූණ ලෙව කන හොඳේ මේ මොනවද බං මේ මගේ මූණේ ගෑවේ මේ බෙනි යකෝ ලෙව කන එකනේ ආ යකෝ අවුරුද්දේ පළවෙනි ජනතා දැක්මට පරක් වෙලා යන්න හොඳ නෑ නේද දැන් යමුකෝ පොඩක් ඉන්නකෝ වහන්සේ රාහු කාලේ පන්නලේ පෙයි යන්නේ පොඩකින්න කෝ මේ හොරා කටුව කැරගෙන ඕහොයිනි දැන් එකට හරි මරුසිතිනේ දිසාවට පිටුපාල දකුණු කකුල පෙරද තියන්නකෝ තියන්න පොඩයි තා මරුසිතිනේ දිසාව දැන් කොයි පැත්තේද කියලා මට කියහන්කෝ යකෝ මරුසිතිනේ දිසාව දන්නේ නැද්ද තප්පුරේ තියෙන පැත්තනේ යකෝ ඔබ පොඩ මට තේරෙන්න කියන්නේ බෑ ඒ මරු කැඳවන දිසාවනේ බොල මේ වහන්සේ ආ දකුණු කකුල පෙරද තියෙනකොටම කිනා වෙලා මෙන්න මේ මල් දාපු වතුර විදුර බොන්ටෝනේ හොඳේ යකෝ ඉනා වෙලා උඹ දිහාද බලන්න ඕනේ ඉතකු ඔබ වතුර විදුරක් දුන්නත් බොන්න බයයි බං මේකේ වතුර විතරයි නේද තියෙන්නේ එහෙමයි එහෙමයි හරි හරි බොන්ටක බොන්ටක දහ ජරාව නම් බොන්න පුළුවන් වතුර තමයි මූට බොන්න බැරි ආ මොකද්ද බලේ වතුර විදුරල දාලා තියෙන මල යකෝ මල කෑවද අබං පොඩ පෙරට තිබ්බ පය ආපසු පස්සට ගන්න එමකෝ අර ගහලු උක්කුවනේ ඉත වේගෙන් මේ පැත්තට එන්නේ මේ උගේ වේගය ටිකක් සැකසයි දයෝ වහන්ස වහන්ස කොහේ ගසිවලා වහන්ස මොකද බල වහන්ස අනේ මේ ජනතා දක්මට යන්න එපා වහන්ස එමකද මේ පොඩි කේස් එකක් කේස් එකක් කිව්වේ මේ රහස් ප්‍රහාරයක් දියත් වෙන්න තිබිලා ඒක ඇත්තටම අපිට අහු වුණා උන් යකෝ ජනතාව රැස්වි ඉන්න තැන ගල් කැටයක්වත් නැහැ කිව්ව නේද පුරෝ එහෙමයි ගල් කැටය එවනම් තිබුණේ නේද මෝ ඒක ඇත්ත ගල් සරෙප්පු මුකුත් නැහැ අසූචි වලින් තමයි ගහන්න ලෑස්ති වෙලා තියෙන්නේ උන් බඩු ටික මාට්ටු යකෝ අසූචි වලින් ගහන්න එළියෙන් මෙහෙට ගේනකොට උඹලට චෙක් කරන්න තිබ්බ නේද ඇත්තටම එනකොට ගෙනල්ලා නැහැ අපි මේ කෝකිලගේ වෙල්කම් ඩ්‍රින්ක් එකෙන් තමයි ලෑස්ති වෙලා තියෙන්නේ උන් අම්මපා කෝකිලයෝ මම උඹට කිව්ව නේද මුකුත් දෙන්න එපා කියලා එතකින් මදයි අලුත් අවුරුද්ද ජනතාවම තන්න හිටියා 2020 ඉවරනේ ඉතින් මේ වගේ වෙයි ඉතින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ